හායි හැමෝටම අද අපි අක්කයි බබ්බොයි ඩොගි හෝම් එකට ආපු අලුත් යාළුවෝ දෙන්න ගැන කියන්න තමයි මේ ලෑස්තිය. මේ ඉන්නේ කැස්පර් සහ පින්කි. ඉතින් මෙයාලගේ ගොඩාක් බූල් වැවිලා ගැට ගැහිලා ඒ විතරක් නෙමෙයි මෙයාලගේ ස්කින් රෑෂ් එකකුත් හැදිලා තිබ්බා. ඉතින් අපිට කතා කරාම අපි එයාලව ගිහිල්ලා ග්‍රූමින් කරලා එතකොට එයාලගේ ග්‍රූමින් එක කරන්න ගොඩාක් අමාරු වුණා. මොකද මෙයාලගේ බූල් හොඳටම ගැට ගැහිලා තිබ්බ නිසා. ඒත් අපි අපේ වැඩේ නැවැත්තුවේ නෑ. අපි ඒක ලස්සනටම එයාලට කරලා දුන්නා. ඉතින් දැන් බබාලා දෙන්නට ගොඩාක් සනීප ඇති කියලා හිතනවා. මොකද එයාලගේ ඇස් පේන්නේ නැතුව තිබ්බා. එතකොට එයාලගේ බූල් ඇස් මායිමේ පිටේ අත්වල එතකොට බඩ හරියේ ගොඩාක් ගැට ගැහිලා ඒ විතරක් නෙමෙයි බෙල්ල හරිය රෑෂ් එක ලොකුවටම මේගොල්ලන් දෙන්නගේ පැතිරිලා තිබ්බා.